Hello guys, awesome tube channel එකෙන් කරන React Native mobile development දෙවෙනි වීඩියෝ ටියුටෝරියල් සීරීස් එකේ 10 වෙනි වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. කලින් වීඩියෝ එකේදී මම කතා කරා කොහොමද user registration එකක් කරන්න කියලා. application එක හරහා කොහොමද user කෙනෙක්ව database එකේ save කරන විදිය අපි බැලුවා. ඊට පස්සේ create කරගත්ත user account එක හරහා අපි බැලුවා application එකට කොහොමද log වෙන්නේ කියලා. හරි, එතකොට අපි මේ ටියුටෝරියල් එකේ ඉඳන් ඊටු ටික continue කරමු. හරි, එතකොට අපි බලමු දැනට අපේ ඩෙවලොප්මන්ට් එක මොනවද කරලා තියෙන්නේ කියලා. දැනට එතකොට අපි user registration එක හරහා account එකක් create කරගත්තා. email සහ password type කරලා අපිට පුළුවන් දැන් log වෙන්න. එතකොට මම type කරොත් මේ විදියට ඊට පස්සේ අපිට පුළුවන් මේ account එක හරහා log වෙන්න application එකට. log වුණාට පස්සේ user home page එකට තමයි අරගෙන යන්නේ. ඊට පස්සේ මම මේ application එක restart කරොත් මම ආයෙමත් restart කරන්නම් application එක මේ විදියට. එතකොට ආයෙමත් user application එක open කරාට පස්සේ ආයෙමත් userට login එකේ ඉඳන් තමයි home page එකට යන්න වෙන්නේ. හැබැයි සාමාන්‍යයෙන් අපි applications වල දැකලා තියෙනවා එකපාරක් log වුණාට පස්සේ ඒ login එක remember කරගන්නවා. ඊට පස්සේ ඊළඟ පාරින් ඉඳන් log වෙනකොට අපිට log වෙන්න අවශ්‍ය නැහැ. application එක open කරාම අපි automatically home එකට redirect කරනවා. එහෙනම් අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද application එක ඇතුලේ userව save කරගන්නේ කියලා පළවෙනි පාර log වුණාට පස්සේ. හරි, ඒ දේ කරන්න අපිට use කරන්න පුළුවන් library එකක් තියෙනවා async storage කියලා. සරලවම කිව්වොත් async storage කියන library එක හරහා අපිට පුළුවන් අපේ mobile phone එකේ local storage එක access කරන්න. එතකොට අපි මෙතනදී කරන්නේ පළවෙනි පාර user කෙනෙක් log වෙනකොට userට දාලා අපි ගත්තොත් email එක අපිට පුළුවන් local storage එකේ save කරන්න. ඊට පස්සේ අපිට login frame එකට එන හැම වෙලාවකදීම බලන්න පුළුවන් user කෙනෙක් local storage එකේ save කරලා ඉන්නවද කියලා. save කරලා ඉන්නවනම් අපිට කෙලින්ම home page එකට userව redirect කරවන්න පුළුවන්. හරි, එතකොට මම ඒකට use කරන්නම් async storage කියන library එක. ඔයාලට පුළුවන් එක download කරගන්න. මම type කරනවා React Native async storage npm කියලා Google එකේ search කරාට පස්සේ මෙන්න මේ විදිහේ React Native async storage /async storage කියන library එක බලන්න පුළුවන්. මම මේකට යන්නම්. හරි, එතකොට මේ library එක ඔයාලා download කරගන්න පුළුවන් not package එකක් විදියට. මම command එක paste කරගන්න. අපි install කරගමු library එක. library එක install කරාට පස්සේ අපිට පුළුවන් ආයෙමත් server එක restart කරන්න. හරි, server එක restart වෙනකන් අපි development වලට යන්. එතකොට අපි බලන්න ඕන අපේ login එකට මුලින් යන්න ඕන. login screen එකේදී අපි බලමු log වෙන්නේ කොතනින්ද කියලා. sign in button එක තියෙනවා. හරි, get user check කරනවා. user check කරලා password username password හරිනම් මෙතනින් තමයි home page එකට redirect කරවන්නේ. හරි, එතකොට අපි එහෙනම් මෙතනදී home page එකට යන්න කලින් userව save කරගන්න ඕන async storage වල. අපි බලමු async storage documentation එකට ගිහිල්ලා එතන කියලා තියෙනවා කොහොමද අපි කරන්න ඕනේ කියලා. ඔයාලට පුළුවන් යන්න GitHub repository file link එකට. එතනින් පුළුවන් documentation එකට යන්න. හරි, එතකොට අපි බලමු කොහොමද කරන්න කියලා. හරි, මෙතනත් නෑ, අපි බලමු home page එකට ගිහිල්ලා. එතකොට ගොඩක් වෙලාවට ඕනම library file එක ඒකට අදාළ documentation එකට ගියාන් පස්සේ අපිට තනියම implement කරගන්න පුළුවන්. හරි, එතනත් කියලා නෑ. අපි බලමු. හරි, මෙතන තියෙනවා head over to the documentation. අපි එතනින් යමු documentation එකට. හරි, මෙන්න තියෙනවා. අපිට පුළුවන් එතකොට අපි දැනටම install කරගත්ත library එක ඊට පස්සේ pod install තියෙන්නේ iOS වලට configure කරගන්න. අපි යමු usage වලට. usage වල තියෙන මුලින්ම අපිට පුළුවන් async storage එක access කරන්න පුළුවන් async storage කියන class එක use කරලා. එතනදී async storage එකේ item එකක් save කරන්නේ set item කියන method එක use කරලා. මම මේ code එක අරගන්නම්. මට ඇත්තටම මේ line එක තිබ්බනම් ඇති. හරි, එතකොට අපි local storage එකේ save කරගන්න ඕන මෙන්න මේ if එක ඇතුලේදී username password හරිද කියලා බලලා home එකට යන තැනදී
අපි හෝම් එකට යන්න කලින් async storage වල save කරනවා. එතකොට මට මෙතන පුළුවන් control space Mac එකේ නම් control I Windows වල නම් control space Mac එකේ නම් command I වලින් අපිට පුළුවන් suggestions ගන්න. මෙතනින් මම තෝරගන්නම් මම ආයෙත් undo කරන්නම්. මෙතනදී තෝරගන්න ඕන මතක ඇතුව මෙන්න මේ React Native async storage/async storage කියන library එකෙන් තමයි file එක class එක ගන්න ඕන. React Native වල තියෙන async storage එක deprecate කරලා තියෙන. ඒක use කරන්න එපා කියලා කියනවා. එතනදී recommend කරන්නේ මෙන්න මේ library file එක. හරි මම එතනින් තෝරගන්නම් async storage. ඊට පස්සේ මම key එක යටතේ තමයි මගේ value එක save කරගන්න ඕන. එතකොට මම ආයි පාරක් value එක retrieve කරද්දි ඒ නමින් තමයි අරගන්නේ. මම කියන්නම් email කියලා. ඊට පස්සේ මට පුළුවන් email එක save කරන්න. එහෙම නැත්නම් අපිට email එක නැතුව අපිට කැමති value එකක් save කරන්නත් පුළුවන්. එතනදී එතකොට අපි බලන්නේ ඒ value එක local storage එකේ තියෙනවා නම් එතනින් indicate කරනවා user already log වෙලා කියලා. හරි එතකොට මම දැනට මෙතන email එක save කරගන්නම්. එතකොට email එක ගන්න පුළුවන් මෙන්න මෙතන uemail.lowercase වලින්. හරි එතකොට මම email එක save කරනවා. email එක save කරලා එතකොට file local storage එකේ email එක save වෙනවා. මම home එකටත් යනවා. ඊට පස්සේ අපි බලමු මේක එකපාරක් log වෙලා k@gmail.com password එක 123 හරි මෙතනදී මගේ මැසේජ් එකක් ඇවිල්ලා තියෙන Firebase connection එකත් එක්ක connection එක drop වෙලා තියෙනවා. මම ආයිමත් refresh කරන්නම් app එක. හරි අපි ආයිමත් බලමු log වෙලා. හරි එතකොට home page එකට ගියා errors මුකුත් ආවේ නැහැ. හැබැයි අපිට බලන්නත් බෑ ඒක ඇත්තටම local storage එකේ save වෙනවද කියලා. අපිට ඒක බලන්න පුළුවන් මේ විදිහට. අපි බලමු දැන් අපිට පුළුවන් check කරන්න මේ විදිහේ value එකක් තියනවද කියලා database එකේ. එතකොට ඒක check කරන්නේ අපිට පුළුවන් login frame එකට එන වෙලාවේදී අපිට check කරන්න පුළුවන්. එතකොට දැන් මේ අපි application එක restart කර ගමන් සාමාන්‍යයෙන් එතකොට දැන් මේ application එකේ නම් ඉන්නේ login page එකට මුලටම හැබැයි සාමාන්‍යයෙන් අපි application එක create කරද්දී අපි මුලින්ම හදන්න ඕනේ splash screen එකක්. එතකොට splash screen එකේදී තමයි තීරණය කරන්නේ login එකට යනවද එහෙම නැත්නම් home එකට යනවද කියලා. සාමාන්‍යයෙන් ඕනම application එකක අපිට බලා ගන්න පුළුවන් splash screen එක මුලට. මම දැනට මේ application එකේ හදලා නැහැ. මට පුළුවන් splash screen එකක් හදලා මේක කරන්නත් පුළුවන්. මම දැනට login එකේදීම කරන්නම්. එතකොට දැන් application එකක අපි ගත්තොත් දැන් login screen එකට එනවා කියන්නේ login එකට අදාළ main component එක. එතකොට ගත්තොත් main component එක වෙන්නේ login screen කියන component එක. මේ component එක create වෙනවා කියන එක තමයි login screen එකට එනවා කියලා කියන්නේ. එතකොට යම්කිසි component එකක් create වෙන වෙලාවෙදී එහෙම නැත්නම් වෙන විදිහකට ගොඩ login screen එකට එන වෙලාවෙදී අපිට මොකක් හරි දෙයක් check කරන්න ඕන නම් අපිට පුළුවන් use effect කියන hook එක use කරන්න. වෙන විදිහකට කිව්වොත් component එක වෙන behaviors අල්ලගන්න වෙන behaviors identify කරගන්න අපිට side effect identify කරගන්න අපිට use effect කියන hook එක use කරන්න පුළුවන්. මම දැනට use effect ගැන ලොකුවට විස්තර කරන්නේ නැහැ. මම පස්සේදී tutorial series එකක් කරන්නම් සම්පූර්ණ hooks ගැන. මම දැනට මෙන්න මෙහෙම දෙයක් කරන්නම්. මම use කරන use effect කියන hook එක. ඒකදී අපිට පුළුවන් අපේ component එක create වෙන වෙලාවෙදී මොකක් හරි දෙයක් කරන්න ඕන නම් අපිට ඒ දේ use effect භාවිත කරලා කරන්න පුළුවන්. එතකොට අපි මුලින්ම පාස් කරන්න ඕනේ arrow function එකක්. ඒ arrow function එකේදී තමයි අපිට කරන්න අවශ්‍ය දේ define කරන්නේ. ඊට පස්සේ අපි පාස් කරන්න ඕන අපි මේකට කියනවා dependency list එක කියලා.
මම දැනට dependency list එක මේ විදිහට empty තියලා ඔයාලට කරලා පෙන්නන්නම් මේ දේ. මම දැනට විස්තර කරන්නේ නැහැ මොකද මේ dependency list එකෙන් වෙන්නේ කියලා. දැනට idea එකක් ගන්න. මම මෙන්න මේ arrow function එක ඇතුලේ ලියන දේ execute වෙනවා login screen එකට එනවත් එක්කම. අපිට ඒක බලන්න පුළුවන් මේ විදිහට. මම console log එකක් දාන්නම්. console.log welcome to login. හරි මම මේක save කරන්නම්. save කරලා අපි බලමු මම ආයෙමත් refresh කරන්නම්. දැනටත් welcome to login කියලා print වෙලා තියෙනවා. මම ආයෙමත් මේක refresh කරන්නම්. හරි එතකොට අපිට බලා ගන්න පුළුවන් login screen එකට එනවත් එක්කම welcome to login කියලා print වෙලා තියෙනවා. ඒකෙදි කියන්නේ මේ effect එක වැඩ කරලා තියෙනවා. ඇත්තටම මෙතනදී වෙන්නේ component එක create වෙද්දී තමයි මේ effect එක වැඩ කරන්නේ. මම දාපු dependency list එක අනුව. එතකොට අපිට පුළුවන් දැන් මෙතනදී login screen එකට එනකොටම අපිට බලන්න පුළුවන් දැන්ටමත් user කෙනෙක් local storage එකේ save කරලා ඉන්නවද කියලා. ඒක බලන්න අපිට පුළුවන් use කරන්න async storage කියන class එක. මම මෙහෙම කියන්නම් async storage get item වලින් මට පුළුවන් දැනට save වෙලා තියෙන keys වලට දාලා value අරගන්න. එහෙනම් අපි pass කරා key එකක් email කියලා. මම pass කරනවා email කියන key එක. ඊට පස්සේ මෙතනදිත් මට අරන් දෙනවා promise object එක. මම කලින් දවසේ කිව්වා promise object එක ගැන. එතකොට get item method එකනුත් අරන් දෙන්නේ මට promise object එකක්. මට පුළුවන් එහෙනම් මේ විදිහට check කරන්න. අපි බලමු දෙන්නෙක් ඇතුලේ console log එකක් use කරලා. හරි අපි බලමු මේක දැන් refresh කරලා. හරි එතකොට ඔන්න දැනටමත් k@gmail.com කියලා print වෙලා තියෙනවා. අපි බලමු ආයෙත් refresh කරලා. හරි එතකොට එතනදී වෙන්නේ ඔයාලට දැන් idea එකක් එනවා ඇති. මුලින්ම welcome to login කියලා print වුණා. ඊට පස්සේ k@gmail.com කියලා print වෙලා තියෙන්නේ. අපි අර email කියන key එක යටතේ local storage එකේ save කරගත්තු value එක. එහෙනම් අපිට පුළුවන් දැන් local storage එකේ value එකක් අරගන්න මෙන්න මේ get item කියන function එක use කරලා. එහෙනම් ඊට පස්සේ අපි බලමු අපිට පුළුවන් දැන් එතකොට email කියන value එකක් තියෙනවා නම් අපිට home එකට redirect කරවන්න පුළුවන්. මම මුලින්ම මෙහෙම දෙයක් කරන්නම්. මම මේ application එක uninstall කරන්නම්. මොකද දැන්ටම මම value එකක් save කරන් ඉන්නේ. අපි බලමු uninstall කරලා මොන විදිහේ output එකක් දෙන්නේ කියලා. මට පුළුවන් app එක මේ විදිහට uninstall කරන්න. හරි එතකොට ආයෙමත් application එක අපිට පුළුවන් install කරන්න ඒ කියන key එක use කරලා Android application එකක් නම් මේ විදිහට ඒ කියන key එක type කරාට පස්සේ application එක ආයෙමත් rebuild වෙලා install වෙන්න පටන් ගන්නවා. හරි install වුණාට පස්සේ එතකොට දැන් ඔන්න print වෙලා තියෙනවා null කියලා. ඒකට හේතුව තමයි application එක uninstall කරාට පස්සේ ඒ application එක හරහා local storage එකේ save වෙච්ච value ඔක්කොමත් clear වෙලා යනවා. එහෙනම් දැන් email කියන value එකේ key එකේ value එක ඉන්නේ null කියලා. ඒකට හේතුව තමයි දැන් email කියලා ඇත්තටම key එකක් local storage එකේ නැහැ. එහෙනම් අපිට මෙතනදි check කරන්න පුළුවන් if t කියලා. මෙතනදී බලන්නේ මම t ව if condition එකට pass කරොත් එතනින් කියන්නේ t value එක nullද නැද්ද කියලා තමයි check කරන්නේ. එහෙනම් if එකට යන්නේ t value එක null නැත්තම්. වෙන විදිහකට කිව්වොත් if එකට යනවා කියන්නේ local storage එකේ value එකක් තියෙනවා කියන එක. එහෙනම් මට දැන් පුළුවන් මෙන්න මේ home එකට redirect වෙන මෙන්න මේ line එක මම මෙතනින් copy කරගන්නම්. copy කරලා මට පුළුවන් if එකට එනවා කියන්නේ මට user home එකට යවන්න පුළුවන්. එහෙනම් මම මෙතනදී home එකට යවනවා. මෙතනදී මට p variable එකකින් stack එක access කරන්න බෑ. මට දැනටම access කරන්න පුළුවන් stack කියන නමින් මම එහෙනම් කෙලින්ම කියන්නම් stack.navigate home කියලා. මම මේක save කරන්නම්. හරි. save කරලා එතකොට දැන් ඔන්න අපිට පුළුවන් ආයමත් log වෙන්න. මොකද දැනටමත් අපි log වෙලා නැහැ. මම log වෙනම් k@gmail.com 123
හරියටම එකපාරක් අපි ලොග් වුණා. ඊට පස්සේ අපි ආයෙමත් ඇප්ලිකේෂන් එක ක්ලෝස් කරලා ලොග් වෙමු. හරි එතකොට ආයෙමත් අපිට ලොග් වෙන්න අවශ්‍ය නැහැ. ඒකට හේතුව තමයි දැන්ටමත් යූසර් කෙනෙක්ව අපි ලෝකලි ස්ටෝරේජ් එකේ සේව් කරලා තියෙනවා. එතනින් අපි බලනවා යූසර් කෙනෙක් ඉන්නවා නම් කෙලින්ම අපි හෝම් එකට රීඩිරෙක්ට් කරනවා. එහෙනම් අපිට ආයෙමත් ලොග් වෙන්න අවශ්‍ය නැහැ. මේ විදිහට මම ආයෙමත් ඇප්ලිකේෂන් එක රීස්ටාර්ට් කරන්නම් මෙතනින්. එතකොට ලොගින් එක තප්පරයක් වගේ පොඩි කාලයක් පෙනිලා කෙලින්ම අපිව හෝම් එකට රීඩිරෙක්ට් කරනවා. හරි එතකොට අපි ආයෙමත් ඇප්ලිකේෂන් එක අන්ඉන්ස්ටෝල් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. එතකොට දැන් අන්ඉන්ස්ටෝල් කරාට පස්සේ මේ වැලියු එක ඊමේල් කියන වැලියු එක රිමූව් වෙනවා ලෝකල් ස්ටෝරේජ් එකෙන්. එහෙනම් t ව දැන් null විදියට තමයි t කියන වැලියු එක null වෙනවා. ඒ කියන්නේ if එක ඇතුළට එන්නේ නැහැ. එහෙනම් home එකට යන්නේ නැහැ. අපි බලමු ඇප්ලිකේෂන් එක ආයෙමත් ඉන්ස්ටෝල් කරලා. ඒ කියන කී එකෙන් පුළුවන් Android application එකක් rebuild කරන්න. එතකොට ආයෙමත් අපිට server එක install restart කරන්න අවශ්‍ය නැහැ. හරි එතකොට දැන් application එකේ ආයෙමත් අපි ඉන්නේ login එකේ. අපිට ආයෙමත් එහෙනම් log වෙන්න සිද්ධ වෙනවා home එකට යන්න නම්. හරි එතකොට එහෙනම් අපි මේ tutorial එකේදී බැලුවා කොහොමද user login එකක් සේව් කරගන්න කියලා. ඒ කියන්නේ user ගේ login එක remember කරලා ඊළඟ පාර ඉඳන් log වෙනකොට home එකට redirect කරන විදිය අපි බැලුවා. වෙන විදිහකට ගියොත් අපි බැලුවේ phone එකේ local storage එක access කරන විදිය. local storage එක කියන්නේ file storage එක නෙමෙයි. file storage එක කියන්නේ වෙනම storage එකක්. local storage එක අපි use කරන්නේ string එහෙම නැත්නම් text data save කරගන්න තමයි අපි local storage එක use කරන්නේ. හැම ඇප්ලිකේෂන් එකකටම ඒ local storage එක access කරන්න පුළුවන්. හරි එතකොට අපි ඊළඟ ටියුටෝරියල් එකේ ඉඳන් අපේ ඩෙවලොප්මන්ට් එක කන්ටිනියු කරමු.